Hello guys, සාදරයෙන් පිළිගන්නවා ෆනි ගේම් චැනල් එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔන්න අද Free Fire game එකට අලුත් ලක් රොයල් ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙනවා. අපි ඉවෙන්ට් එක පැත්තට ගිහින් බලමු අපිට මොනවද ගන්න ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් අපි ලක් රොයල් ඉවෙන්ට් එක පැත්තට ගියොත් එහෙම මෙතන ඇවිල්ලා තියෙනවා වෝල් රොයල් කියලා අලුත් ඉවෙන්ට් එකක්. ඉතින් මේකේ නම් මේ වන් ස්පින් එකක් ගන්න ජෙම් 9 යන්නේ, 5 ස්පින් එකකට ජෙම් 45යි. හැබැයි ඒකට 111ක ඩිස්කවුන්ට් එකක් සෙට් වෙලා තියෙනවා. එතකොට ජෙම් 40යි. ඉතින් අපි බලමු මේකේ ඇවිල්ලා තියෙන මේ ඉවෙන්ට් එකේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් දෙකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ පළවෙනි වෝල් එක ගත්තොත් මෙන්න මේ වගේ වෝල් ස්කින් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් සුපිරිම ස්කින් එකක් තමයි ඒක. ඊළඟ වෝල් ස්කින් එක බැලුවොත් එහෙම මෙන්න මේ වගේ හුරු බූටි වෝල් ස්කින් එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඒකත් මාරම ලුක් එකක් තියෙන වෝල් එකක්. ඊට පස්සේ අපි ඒකේ අදර් ප්‍රයිස් වලට ගියොත් එහෙම අදර් ප්‍රයිස් වලදී ඇවිල්ලා තියෙනවා මෝටර් බයික් එකක්, මෙන්න මේ වගේ දම් පාට මෝටර් බයික් එකක්. ඊට පස්සේ ඊළඟට කාර් ස්කින් එකක් ඇවිල්ලා තියෙනවා, මෙන්න මේ කාර් ස්කින් එක. ඊට පස්සේ අපි ගත්තොත් එහෙම මෙතන මේ අර පිහියට ඇවිල්ලා තියෙනවා ස්කින් එකක්, මෙන්න මේ ස්කින් එක. මේ ඔක්කොම අද ස්කින්ස් අටත තමයි තියෙන්නේ. ග්‍රෑන්ඩ් ප්‍රයිස් දෙක තියෙන්නේ වෝල් දෙකක්. ඊට පස්සේ මෙතන මේ පැරෂූට් එකක් තියෙනවා ඇවිල්ලා අද ප්‍රයිස් වලට. මෙන්න මේ වගේ තව බැක්පැක් එකක් තියෙනවා. ඉතින් බැක්පැක් එකේ ලෙවල් 1 මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ ලෙවල් 2 මෙන්න මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ ලෙවල් 3 එක මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඊට පස්සේ ගත්තොත් තව පිහියක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ තමයි ඒ පිහියේ ස්කින් එක සෙට් වෙන්නේ. පිහිය නම් ටිකක් ලස්සනයි. ඊළඟට ගත්තොත් මෙන්න මේ පිහියක් තියෙනවා මේකත් අමුතුම ලස්සනක් තියෙන ඒකේ. ඊට පස්සේ මෙන්න මේ වගේ ලූට් බොක්ස් එකක් තියෙනවා අපිට ආයේ අද ස්කින්ස් වලට ඇවිල්ලා. ඊට පස්සේ තව ගත්තොත් එහෙම අපිට මෙතන අද ස්කින්ස් වල ගන් බොක්ස් සෙට් එකක් බලා ගන්න පුළුවන්. සුපිරි ස්කින් සෙට් එකක් තියෙන ගන් බොක්ස් සෙට් එක. ඊට පස්සේ තව අපිට අයිටම්ස් ටිකක් බලා ගන්න පුළුවන් මෙතන, ටීම් බූස්ටර් හැම ඒ වගේ පොඩි පොඩි අයිටම්ස් සෙට් එකකුත් තියෙනවා. ඉතින් මේකේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් දෙක ගත්තොත් එහෙම, ග්‍රෑන්ඩ් ප්‍රයිස් දෙක සුපිරි වෝල් දෙකක් තියෙනවා. ඉතින් ඔයාලට මේ දෙක මේ ගන්නව නම් ස්පින් කරලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න මේ ඉවෙන්ට් එකේ ඔය වගේ, වෝල් ස්කින් දෙකකුයි, අද ප්‍රයිස් වලට ඉතින් බයික් එකකුයි කාර් එකකුයි, පිහි ස්කින් තුනකුයි, ඊට පස්සේ, මෙතන පැරෂූට් එකයි, බැක්පැක් එකයි, ලූට් බොක්ස් එකයි තමයි ඉතින්, මෙතන ප්‍රයිසස් ටිකට තියෙන්නේ. ඉතින් ඔයාලා මේ ටික ගත්තා නම් මේ ටික ගන්න ජෙම් කීයක් ගියද කියලා පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේක ගත්ත එකේ ස්ක්‍රීන්ෂොට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් අදට මම ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.